Hello guys, කොහොමද ඔන්න අද දවසෙත් අපි වැඩකට යන ගමන් ඉන්නේ කොළඹ ඒරියා එකේ තමයි වැඩේ තියෙන්නේ. ගෝල් ෆේස් හොටෙල් එකේ. අද මම ඔයගොල්ලන්ත් එක්ක ෂෙයා කරගන්න යන්නේ. ඔයගොල්ලන් සමහර විට ඔයගොල්ලන්ගේ වෙඩින් එකට යූස් කරන්න පුළුවන් ඩ්‍රෝන් එකක් වීඩියෝග්‍රැෆි ෆොටෝග්‍රැෆි වලට. එහෙම නැත්නම් ඔයාලා ඩ්‍රෝන් එකක් ෆ්ලයි කරන කෙනෙක් වෙන්න පුළුවන්. ගොඩක් වෙලාවට අද ඔයාලත් එක්ක මම ෂෙයා කරගන්න යන දේ ඔයාලට වටින්න පුළුවන්. ඒ නිසා දිගටම වීඩියෝත් එක්ක රැඳිලා ඉන්න. අද මම ඔයාලට පෙන්නන්න යන්නේ කොහොමද ඩ්‍රෝන් එකක් ෆ්ලයි කරන්නේ කොළඹ ඒරියා එකේ මොනවද ඒකට අවශ්‍ය authority documents ඒ කියන්නේ අවශ්‍ය approvals මොනවද කියන එක ඔයාලත් එක්ක share කරගන්න යන්නේ. රැඳිලා ඉන්න වීඩියෝ එකත් එක්ක අපි කෙලින්ම වැඩේට බහිමු. Yeah, when it's raining, I'm up to staying in short. If you run first, I will run. ඩ්‍රෝන් එකේ වැඩේට කලින් අපිට ඕන වුණා ෂූට් එකේ වැඩ ටික ස්ටාර්ට් කරන්න. එතනින් අපි ස්ටාර්ට් එක ගත්තේ මුලින්ම getting ready shots වලින්. getting ready shots ටික ඉවර වෙලා අපි කෙලින්ම ෂූට් එක වැඩේ ස්ටාර්ට් කරා. ෂූට් එකේ වැඩ ටිකත් අපි ස්මූත්ලි මේ විදිහට කරගෙන ගියා වලට පේනවා. Sri Lanka New Year festival in Belgium, and we just said hi at that point, but then a few months later, one probably just having the same interest and being able to travel and do simple things like just go on hikes or I actually right it's great. I didn't see properly. I was like well, you never know. Yeah, you never know. ඔයාලට පේනවා මෙතන අපි ඉන්ඩෝ වලින් තමයි ෂූට් එක පටන් ගත්තේ. සිංගල් ෂොට්ස් ටිකෙන් අපි වැඩේ පටන් අරගෙන ඊළඟට අපි ෆස්ට් ලුක් එකෙන් පස්සේ කපල් ෂොට්ස් ටික ප්ලෑන් කරගෙන ගියා. ෂූට් එක ඉවර වෙලා ඔන්න දැන් අපි ස්ටාර්ට් කරා පෝරුවේ සෙරමනි එක පටන් ගන්න. එතකොට පෝරුවේ වැඩ ටික ස්ටාර්ට් කරනකොටම අපි ඩ්‍රෝන් එකේ වැඩේත් පටන් ගත්තා. කොළඹෝ කියන්නේ හයි සිකියුරිටි සෝන් එකක්, සෙන්සිටිව් සිකියුරිටි සෝන් එකක් හින්දා අපිට ඩ්‍රෝන් එක ඔපරේට් කරනකොට ගොඩක් රෙගියුලේෂන් රූල්ස් තියෙනවා. ඒ ටික අපි ෆලෝ කරන්න ඕනේ. මුලින්ම ගන්න ඕන ඔතොරයිස්ඩ් ඩොකියුමන්ට්ස් ගොඩක් තියෙනවා. එතකොට පළවෙනියටම කියන්න ඕනේ ඩ්‍රෝන් එකකට ඇප්රූවල්ස් ඇප්ලයි කරන්න අපි දවස් 10ක් 15ක් තියලා ඇප්ලයි කරන්න ඕනේ. මොකද ඒක විශේෂයෙන් හයි සිකියුරිටි සෝන්ස් වලට අපි ඩ්‍රෝන් එකක් ෆ්ලයි කරනවා නම් අපිට ඩ්‍රෝන් ඇප්‍රූවල් යනවා නම් අපි ඒ ටයිම් එක තියලා තමයි ඇප්ලිකේෂන් එක සබ්මිට් කරන්න ඕනේ. ලෙටර්ස් ඊමේල්ස් හුමාරු වෙන්න ටයිම් එකක් යනවා. අන්නේ ටයිම් එකට ඉඩ තියලා තමයි ඒගොල්ලන් කියන්නේ දවස් 10කට කලින් ඇප්ලයි කරන්න කියලා. ඒ වගේ ගත්ත පර්මිෂන් එකක් තමයි අද අපි මේ ප්‍රොසීඩ් කරන්නේ ඩ්‍රෝන් එක ගෝල් ෆේස් හොටෙල් එකේ. එතකොට ගෝල් ෆේස් හොටෙල් එකේ මුලින්ම අපි ඩ්‍රෝන් එක ෆ්ලයි කරනකොට අපිව සුපර්වයිස් කරන්න එයා ෆෝස් එකේ සුපර්වයිසර් කෙනෙක් අපිට එනවා. මේ ගන්න ෂොට් හැම එකක්ම මම එයාත් එක්ක ඉඳගෙන ගත්ත ෂොට්ස්. මොකද ඒ අය සුපර්වයිස් කරන අතරතුර තමයි අපිට ඩ්‍රෝන් එක ෆ්ලයි කරන්න ලව් කරන්නේ. ලින්ක් එකක් දාලා තියෙනවා මම පල්ලෑ. ඒ ලින්ක් එකෙන් ගිහිල්ලා ඔයාලට පුළුවන් ෆෝම් එකක් ෆිල් කරලා ඔන්ලයින් ඔයාගේ ඩ්‍රෝන් ඇප්රූවල් එකට රෙජිස්ටර් වෙන්න. මෙතනින් ඔයාගේ ඔන්ලයින් ෆෝම් එක ඇප්ලිකේෂන් එක ෆිල් කරලා යවුවට පස්සේ සබ්මිට් කරාට පස්සේ ගවර්න්මන්ට් ඔතොරිටිස් ගොඩක් ඒ වලට ඔයාගේ ඇප්ලිකේෂන් එක සෙන්ඩ් වෙනවා. මේ වගේ ලොකේෂන් එකක මේ ඔයාලට අවශ්‍ය කරන තව ඩොකියුමන්ට්ස් කිව්වොත් ඇප්රූවල්ස් වලට ඇප්ලයි කරන්න කලින් ඔයාලට අවශ්‍ය වෙනවා ඔයා වෙඩින් එකකට ෆ්ලයි කරනවා නම් වෙඩින් එක කාගේද එයාගෙන් ඔයාට රික්වෙස්ට් ෆෝම් එකක් රික්වෙස්ට් ලෙටර් එකක් ඕනේ. ඒ වගේම තව ඒ වෙඩින් වෙනියු එකේ අදාළ ඔෆිසර්ස්ලාගෙන් ඒගොල්ලන්ගෙන් අවසර ලැබෙනවා කියලා ඩොකියුමන්ට් එකක් ඕනේ. ඒ කියන්නේ මේ මම අද ෆ්ලයි කරන්නේ ගෝල් ෆේස් හොටෙල් එකේ. ඒකට ගෝල් ෆේස් හොටෙල් එකෙන් ඔයාට පර්මිෂන් ලැබුණා කියලා ලෙටර් එකක් ඕනේ. ඒ දෙකත් ඇටච් කරලා තමයි ඔයාට අර ෆෝම් එක ඔන්ලයින් ෆෝම් එක ෆිල් කරලා සබ්මිට් කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට තවත් අවශ්‍ය කරන ඩොකියුමන්ට් මොන හරි ඒගොල්ලන්ට ඕනේ නම් ඔයාට ඊමේල් එකක් දානවා. මෙන්න මේ පර්මිෂන් ලෙටර් එකත් අවශ්‍යයි කියලා ඒගොල්ලන් දානවා. ඔයාලගේ අවශ්‍ය ඔක්කොම ඩොකියුමන්ට්ස් ටික ඔයාලගේ පැත්තෙන් ඔයාලා සබ්මිට් කරාට පස්සේ අර මේ ඔන්ලයින් ලින්ක් එක හරහා ඔයාලට එනවා ඔතොරිටි ඩොකියුමන්ට් එකක්. ඒ කියන්නේ ඔයාලට ඇප්‍රූවල් සම්බෙලා ඩොකියුමන්ට්ස් දෙකක් එනවා. මුලින්ම OCDS එකෙන් ඒ කියන්නේ Office of the Chief of Defence Staff කියන ඔෆිස් එකෙන් එනවා යාට ඩොකියුමන්ට් එකක් ඔතොරයිස්
ડોකියුමන්ට් එකක්. ඊට පස්සේ ඔයාලට ඒත් එක්කම ඔයාලට තව ලෙටර් එකක් ඒත් ඇටැච්මන්ට් එකත් එක්කම එනවා ඇප්‍රූවල් එකක් මිනිස්ට්‍රි ඔෆ් ඩිෆෙන්ස් එකෙන්. ඒ දෙකම ඔයාලට ලැබෙනකොටම ඒ ඊමේල් එක සිවිල් ඒවියේෂන් එකටත් ඇටැච් වෙලා තියෙනවා. එතකොට සිවිල් ඒවියේෂන් එකෙන් ඒක ඇක්නොලෙජ් කරලා එයාලා ඔයාලට කෙලින්ම එවනවා පේමන්ට් එකට ලින්ක් එකක්. ඒ ලින්ක් එක හරහා ගිහලා පේමන්ට් එක කරාට පස්සේ ඔයාලට සිවිල් ඒවියේෂන් එකනොත් පර්මිෂන් ලෙටර් එකක් හම්බ වෙනවා. එතකොට පර්මිෂන් ලෙටර්ස් 3ක් තියෙනවා. ඔයා ඩ්‍රෝන් එක ඔපරේට් කරනකොට අනිවාර්යයෙන්ම ඔය ડોකියුමන්ට් 3 අතේ තියෙන්න ඕනේ. ඔයා ඇප්‍රූවල්ස් අරගෙන ඩ්‍රෝන් එක ෆ්ලයි කරනකොට අනිවාර්යෙන් ওই ડોකියුමන්ට්ස් 3 ඇතේ තියෙන්න ඕනේ. රයිට් ඔන්න ඔහොම තමයි අද සරලව ඔයාලට ඩ්‍රෝන් ඇප්‍රූවල් ගැන පැහැදිලි කරේ. එතකොට මේ වගේ තමයි ඔයාලා ඩ්‍රෝන් එකක් ෆ්ලයි කරනකොට හරි ඔයාලගේ වෙඩින් එකේ හෝ මොකක් හරි ඉවෙන්ට් එකකට ඩ්‍රෝන් එකක් කාට හරි කියලා ෆ්ලයි කරව ගන්න යනකොට ඔයාලට කරන්න තියෙන ප්‍රොසෙස් එක. ඔන්න අදට වැඩ ටික ඉවරයි. දැන් ගෙලිම ගෙදර මලා පිටත් වෙනවා. ඔයාලා දකින්න ඇති ඉන්ඩස්ට්‍රි වීඩියෝ එකක් ලස්සන ගොඩක් දේවල් තිබුණා. මේක අරමු. අනේ මම හිතුවා. එතකොට ඩ්‍රෝන් සබ්ජෙක්ට් එක ගැන ඒ කියන්නේ හයි සිකියුරිටි සෝන් එකේ ඩ්‍රෝන් එකක් දාන විදිය දන්න අය ගොඩක් ඉන්නවා. නොදන්න අයට පොඩි අයිඩියා එකක් ගන්න. ඒ වගේම කපල්ස් වලටත් ඕන වෙයි කියලා හිතලා තමයි මේ වීඩියෝ එක දාන්නේ.